හැම්මාටරුවක් ගැන වීඩියෝස් ගැන ලංකාවේ එකම YouTube channel එකත් එක්ක ඔයගොල්ලෝ මුකුතලා ඉන්නේ. අද වීඩියෝෙන් කතා කරන්නේ කොහොමද ගෙදරදීම මෙන්න මේ විදිහේ මයික්‍රොෆෝන් එක හදාගන්නේ කොහොමද කියලා. මේකට අවශ්‍ය වෙන්නේ ඔයගොල්ලෝගේ ගෙදර තියෙන හැම්ප්‍රි එකක් විතරයි. ඉතින් කොහොමද මේකෙන් මේ විදිහේ මයික්‍රොෆෝන් එක හදාගන්න කියලා අද මේ වීඩියෝෙන් කතා කරනවා. ඉතින් මේ වීඩියෝ සීරීස් එකක් මම ගන්න බලාපොරොත්තු වෙනවා. YouTube Beginners කියන වීඩියෝ සීරීස් එකෙන් ඔයගොල්ලන්ට YouTube channel එක හදන්නේ කොහොමද? මේ YouTube Beginners සීරීස් එක ඇතුලේ ඔයගොල්ලෝ ඒක මම කතා කරන්න සූදානම්. අපේ YouTube channel එකට අලුත් කෙනෙක් නම් පල්ලෙහා තියෙන රතු පාට subscribe button click කරලා අපේ YouTube channel එකත් එක්ක එකතු වෙන්න පුළුවන්. ඊට අපිට notification bell button click කරොත් විතරයි අපි දාන videos ගානම ගෙනියන්න හැකියාව තියෙන්නේ. මං ගාවට soft box එකක් නැහැ. මං ඒ ගෙදරදීම හදන විදිය ඔයගොල්ලන්ට මං මේ soft box හදන විදිය ඊළඟ වීඩියෝ එකේදී මං ගෙන්න සූදානම්. මේ channel එක subscribe කරලා active එකේ ඉන්න මං videos එකක් දාපු ගමන් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. ඉතින් අපි වීඩියෝ එකට ගිහිල්ලා කතා කරමු මේ මයික්‍රොෆෝන් එක හදන්නේ කොහොමද කියලා. ඉතින් අර මං කියපු මයික්‍රොෆෝන් එක හදන්න මේ ඕන වෙන්නේ මේ වගේ කූරක් ඕන වෙනවා. එතකොට මේ වගේ ෂීට් එකක් ඕන වෙනවා. මේවා කඩේ ගන්න තියෙනවා. ඉතින් ඊට පස්සේ ලෝ ටේප් එකක් ඕන. ඊට පස්සේ ඔයගොල්ලොන්ගේ ගෙදර පාවිච්චි කර හැම්ප්‍රි එක හරි නැත්නම් ඔයගොල්ලොන්ගේ ෆෝන් එකට හම්බෙච්ච එක හරි නැත්නම් කඩෙත් තියෙනවා ගන්න. ඉතින් මේ බඩු ටිකෙන් තමයි අද අපි මේ මයික්‍රොෆෝන් එක හදන්නේ. ඉතින් අපි වීඩියෝ එකට ගිහිල්ලා මේ මයික්‍රොෆෝන් එක හදමු. ඉතින් ඉස්සලාම කරන්න ඕනේ මෙන්න මේ ෂීට් එක රවුමට කපා ගන්න ඕනේ. ඉතින් මේ විදිහ කැපුණට අවුලක් නැහැ. හරියට කැපුණ නැත්නම් කපන්න යන්න එපා. එහෙම වුණොත් මොකද මේක පොඩි වෙනවා මේ ෂීට් එක. එතකොට අපේ මයික්‍රොෆෝන් එකට ගන්නට හදා ගන්න බැරි වෙනවා. ඉතින් හරි රවුමක්ම තියෙන්න ඕනේ. මේ විදිහ වුණාට කමක් නැහැ. ඊට පස්සේ ඔයාලගේ හැම්ප්‍රි එක අතට ගන්න. ඊට පස්සේ ඔයාලගේ මයික්‍රොෆෝන් එක තියෙන තැන මේ හැම්ප්‍රි එකේ මයික්‍රොෆෝන් එක තියෙන තැන හොයාගන්න. ඊට පස්සේ මේව කරලා මම කරන විදිහටම කරන්න. ඊට පස්සේ ඔයාලට කැමති විදිහකට මේක නොයිස් ඇතුළට පිටේ ඉතින් එන සද්දේ ගොඩක් අඩුවෙන් එනවා වගේ තියෙන හිතෙන තරමට මේක මෙන්න මෙහෙම මේ ෂීට් එකෙන් මේක හදාගන්න. ඊට පස්සේ ඔයාලගේ සෙලෝ ටේප් එක අතට අරගෙන ඊට පස්සේ මෙහෙම කරලා ඒක වටේට ගහගන්න යටින්. ඊට පස්සේ ඉතින් සෙලෝ ටේප් එක කපලා දාන්න ඇති වුණ වෙලාවට ඉතින් ඊට පස්සේ අපේ මයික්‍රොෆෝන් එක හරි. දැන් අපිට මේක අපේ ෂර්ට් එකේ රඳව ගන්න කෑල්ලක් හදා ගන්න ඕනේ. ඒකට මේ වගේ කම්මි කුරක් ගන්න. ඊට පස්සේ ඔයගොල්ලෝට පේන ඇති මෙතනින් ඊට පස්සේ ඒක මේක ඇතුළට යවන්න. ඉතින් දැන් අපේ මයික්‍රොෆෝන් එක හරි. ඉතින් මේ මයික්‍රෝෆෝන් එක මෙහෙම තමයි හදන්නේ. ඉතින් ඊට පස්සේ අපිට මෙන්න මේ හෑම් ෆ්‍රීවත් මොකක්වත් පේන්නේ නැහැ. මම අර කලින් ඔයගොල්ලොන්ට පෙන්නන විදිහට මොකුත් පේන්නේ නැහැ. ඉතින් අපි දැන් කතා කරමු මේකේ ගැන. ඉතින් ඔයගොල්ලෝ මේ වීඩියෝ සීරීස් එක ගැන මොකද හිතන්නේ? පල්ලෙන් කමෙන්ට් කරන්න. මේ මම දැන් කතා කරන්නේ මයික්‍රොෆෝන් එක නේද? මම දැන් ඔයගොල්ලොන්ට කතා කරලා පෙන්නනවා මයික්‍රොෆෝන් එකත් ගහලා. මේ ඉතින් මම දැන් කතා කරන්නේ මං හදපු මයික්‍රොෆෝන් එකේ. ඉතින් කොහොමද මේ මයික්‍රොෆෝන් එක ගැන මොකද හිතෙන්නේ? ඒ වගේම මං තව මේ YouTube Beginners කියන සීරීස් එකේදී tripod එකක් හදන විදිය, light soft box හදන විදිය හැම වීඩියෝක්ම ඔයගොල්ලන්ට YouTube channel එකක් කරන්න, නියමටම කරන්න හැම වීඩියෝක්ම මම ඔයගොල්ලන්ට ගේන්න බලාපොරොත්තු වෙනවා. ඒ වගේ වීඩියෝ editing, ෆොටෝ editing ඒවත් මම ගේන්න සූදානම්. ඉතින් channel subscribe කරලා තියාගන්න. මේ මයික්‍රොෆෝන් එක ගැන මොකද හිතෙන්නේ? ඒ වගේම YouTube Beginner series එක ගැන මොකද හිතෙන්නේ? පල්ලෙන් කමෙන්ට් කරන්න. මේ වීඩියෝ සීරීස් එක යාළුවෙක්ට වටී කියලා හිතනවා නම් මතක කරලා share කරන්න. ඉතින් අපි YouTube Beginner series එකේ ඊළඟ වීඩියෝ එකේ හමුවෙමු. ඔයගොල්ලෝ සුබ දවසක්. වීඩියෝ කරනවට ගොඩක් ස්තුතියි.